අන්තිම මොකද්ද මේ ඉන්දියන් සංගයන ඉන්දියානු රජී ආරාධනයක් පිට ජාතික ජනබලවගේ කණ්ඩායමක් මාත් නියෝජනය කරමින් ඉන්දියාවට ගියා. ඒක තමයි ප්‍රධාන දේ. විදේශ අමාත්‍යවරයත් ඒ වගේ විදේශ අමාත්‍ය සිලේකම්වරයත් ජාතික ආරක්ෂාව පිළිබඳව උපදේශකවරයත් ඒ වගේම ගුජරාත් ප්‍රාන්තයේ මහමතුරා සහ කර්මාන්ත මාත්‍යවරයත් ඒ වගේම කේරළ ප්‍රාන්තයේ කර්මාන්ත මාත්‍යවරයත් දේශපාලන පසු මුණරිය වුණා. ඊට අමතරව විශේෂයෙන් ගත්තොත් තාක්ෂණික උද්‍යානයන් එහි තිබෙන විවිධ ශේත්‍ර පිළිබඳව අධ්‍යයනයක් කරගන්න අවස්ථාවක් ලබා ගත්තා. හදිසියෙම ඔබතුමාලට මේ වැනි ආරාධනාවක් හම්බුනේ රාජතාන්ත්‍රික හදිසියක් නෙමෙයි. කොයි වෙලාවෙ කිව්වත් හදිසියක් වගේ වෙයි කියන දෙයද හදිසියක් මනේ විශේෂයෙන් කොහොම වුණත් ඒට අපි මේ පිළිවන් සම්පූර්ණ මාධ්‍ය සාකච්ඡාවක් පවත්වලා අපි පැත්තෙන් කරුණු ඉදිරිපත් කරන බලාපොරොත්තු වෙනවා. හැබැයි ඔවුන්ගේ ඔවුන් සමග ඔබතුමාලා සාකච්ඡා කරද්දී ඔවුන්ගේ මොකද දැනට තියෙන රටේ වර්තමාන තත්ත්වය ගැන අදහස? විශේෂයෙන්ම රටේ ආර්ථික වශයෙන් කඩාවැටී තිබෙන බවත් දේශපාලන අර්බුදයක් තියෙන බවත් ලෝකෙට රහසක් නෙවෙයි. ඒ වගේම ඔවුන් රහසකුත් නෙවෙයි. ඒ වගේම ජනාධිපතිවරයා විසින් ඡන්ද කල් දාලා තියෙන බවත් ලෝකෙට රහසක් නෙවෙයි. එනිසා ලැබෙන ජනාධිපති වර්ණයක් පැවැත්වෙන බවත් ඔක්තෝබර් මාසයේ පැවැත්වෙන ජනාධිපති වර්ණ අපේ රටේ සියලු දේශපාලන හැරවුම බවට පත් වෙන බවත් කවුරුත් විශ්වාස කරනවා. ඒ වගේම දැන් ඔබතුමාලා පසුගිය කාලවල ඔබතුමාලා ඉන්දියාව සම්බන්ධයෙන් විවේචන ඉදිරිපත් කරන විශාල වශයෙන් ආයෝජන සම්බන්ධයෙන් දැන් ඒ ඔබතුමාලා මේ වෙනකම් අපිට රටකට යාම රටක රාජ්‍ය නායකයන් මුණගැ සීම අපේ දේශපාලන ආර්ථික ප්‍රතිපත්ති වෙනස් කර ගැනීමට හේතුවක් නෙවෙයි. ඒ වගේම දැන් ඔබතුමාලා මේකෙන් මොකක් හරි ඉදිරියේදී ඉදිරි රටේ අනාගතය දෙසා යම් කොම විශේෂම විශ්වාස කරනවා IT ශාස්ත්‍ර වලින් ඉන්දියාවේ බොහෝ දේ අපිට ලබා ගත හැකි වෙන වෙනවා. ඒ වගේම අපේ කලාපයේ ප්‍රධාන වශයෙන් ආර්ථික වශයෙන් වර්ධනය වෙන රටක් අපි හදා ගන්නා න්‍යාය පත්‍රයකට අපේ රටේ ජාතික සැලැස්මට අනුරූප වන පරිදි එම ඒ වගේ සහාය ලබා ගත හැකි කියලා විශ්වාස කරනවා. ඔබතුමාලා සහාය ලබා දෙනවා බවට පොරොන්දු වුණාද? අපිට දේශපාලන ව්‍යාපාරයක් නේ. ඒ වාණ්ඩු ආණ්ඩු අතර තමයි වෙන්නේ පොරොන්දු සිටින් සිද්ධ වෙන්නේ. ඒ නිසා අපි අතර අවබෝධය වර්ධනය කර ගැනීම තමයි සිද්ධ වුනේ. ඒ වගේම දැන් ඔබතුමාලගේ මේ සංචාරය සම්බන්ධයෙන් ආණ්ඩු පාර්ශ්ව විපක්ෂව චෝදනා එල්ල වෙනවා. ඔවුන් ප්‍රතික්ෂේප කරා මේ එක එක නිකුත් කතා කියනවා. ඉන්දියාවට ගිය පළමු දේශපාලන කණ්ඩායම අපිද? අප්පෝ. දැන් ඔබතුමාලා ඉදිරියට මේ ගමනත් එක්ක ඉදිරි බලාපොරොත්තු මොනවද? විශේෂයෙන්ම අපි ජනාධිපතිවරයා අවර මෙතිවරණ කල් දාන්න උත්සාහ කරත් මෙම ජනාධිපති වරණ උඩ කල් දෙන්නේ කියාවක් නැහැ. ඒ සමි ජනාධිපතිවරණ පැවැත්වෙති. මේ රටේ විනාශකාරීත්වය ඇතගෙන ගියපු මේ 76 වසරක මේ විනාශකාර දේශපාලන අතර කළ යුතුයි. ඒ සඳහා විශාල පිබිදීමක් සහ බලාපොරොත්තුවක් ජනතාවගේ තිබෙනවා. ඒ පිබිදීම සහ බලාපොරොත්තු කරන නායකත්ව ලබා දෙමින් මේ රටේ විශාල පරිවර්තනයක් ඇති කර ගැනීම තමයි අපේ අපේක්ෂාව. ඒ පරිවර්තනයේදී අපේ ජාත්‍යන්තර සහාය අවශ්‍යයි. මොකද අපි සංවර්ධනය වෙලා තිබෙන රටක්. මහා අතිරික්ත ධනයක් තිබෙන රටක්, මහා තාක්ෂණික කියලා පැමිණෙන රටක් නොවේ අපිට. ඒ නිසා අපිට සමහර ශේෂ සඳහා ප්‍රාර්ථන අවශ්‍ය වෙනවා, සමහර ශේෂ සඳහා තාක්ෂණය අවශ්‍ය වෙනවා, සමහර වෙළඳපොළ විවෘත කර ගැනීම සඳහා යම් රාජ්‍යයන්ක ගනුදෙනු කරන්න සිද්ධ වෙනවා. ඒ නිසා තවදුරටත් ශ්‍රී ලංකාව ලෝකයේ හුදකලා වෙච්ච රාජ්‍යයක් ලෙස මේ ජයග්‍රහණය අත්පත් කරගන්න බැහැ අපේ රටට. ඒ නිසා එවැනි සබත්තා ශක්තිමත් කර ගැනීමත් අපේ වැයම. මන්ත්‍රීවරයා, භාණ්ඩාගාරයේ මුදල් නැති භාණ්ඩාගාරයේ කොහොමද මේ රටේ දැන් මැතිවරණයක් තියෙන මුදල් තියෙනවද? රනිල් වික්‍රමසිංහට 19 වතාවක් රට යන සල්ලි තියෙනවා. ඒ රට යන හැම වෙලාවකම සජීවී මන්ත්‍රීවරු ගෙනියන්න උඩ සල්ලි තිබෙනවා. ඔබ දන්නවා, ඔහු එක්සත් ජාතීන්ගේ සංවිධානයට යනකොට ඔහු සජීවී වඩිවිල් සුරේස් ගෙනියනවා. ඔහු ඩුබයි රාජ්‍යයට යනකොට මහන්නම් පෙරම ගෙනියනවා. ඔහු උගන්ඩා වලට යනකොට කිස් නිල්සන් ගෙනියනවා. දැන් මම හිතන ඕස්ට්‍රේලියාවට ඉසාක් රවුමාන් ගෙනිලා තිබෙනවා. ඒ නිසා විපක්ෂයේ මන්ත්‍රීවරුද ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරුද ඔහුගේ තම සමීප ගෝල බාලෙන් ඕනතරම් මහජනගේ ධනය විනාශ කරන්න පුළුවන්. ඒ වගේම ලෝකෙ කොහෙද සල්ලි නැහැ කියලා මෙතුවරණ උපවත්වා තිබෙනවා. ඇත්තටම භාණ්ඩාගාරේ හින්දපුල් සම තමයි ඡන්දයක් වුණා. හින්දපු පාලක කණ්ඩායම පළවෙහැරලා භාණ්ඩාගාරේ ශක්තිමත් කිරීම සඳහා නව පාලනය කොටනවා.